ආයුබෝවන්. අපි බලමුද අද ඔයාගේ ආදරය ගැන මොනවද ටැරෝ හරහා වෙන්න තියෙන්නේ කියලා ඉස්සරහට. ඔයාගේ ආදරය ගැන. ඔයාගේ ආදරයට ටැරෝ හරහා එන පණිවිඩය තමයි ඔයා ඒ ගැන දේවල් කරලා බලාගෙන ඉන්නවා. ඒ දේ සාර්ථක වෙනවා කියලා කියනවා. ඔයාට හැම පැත්තෙම විශ්වයෙනුත් උදව් තියෙනවා ඒ ආදරේට. ඒත් එක්කම ඔයාට හැම දේම බැලන්ස් කරගන්න පුළුවන් කියලා තමයි විශ්වයෙන් ඔයාට ටැරෝ හරහා කියන්නේ. ඉස්සරහට වෙන්නේ ඔයා බලාගෙන ඉන්නවා. ඔයා හැම දේම බැලන්ස් කරගන්නවා ඔයාගේ ආදරය සම්බන්ධ. ඒත් එක්කම බලමු ඒන්ජල් කාඩ්ස් වලින් මොනවද ඉෂ්ට දේවතාවුන් කියන්නේ කියලා. ඔයා දැන් හැමදේම ආදරයට කරන්න ඕනේ කරලා ඒකේ ප්‍රතිඵල එනකම් බලන් ඉන්න පාටක් තමයි ටැරෝ හරහා මට පේන්නේ. ඔයාට ඒක හොඳට බැලන්ස් කරගන්න පුළුවන් කියලා මට පේනවා. බලමු. ඔව්. ඔයා ඒ ආදරේ ශක්තිමත් බව. ආදරයට ඔයා කරන්න තියෙන ඔක්කොම කරලා ඒක ශක්තිමත් කරලා ඔයා බලාගෙන ඉන්නවා. ඒක ඉෂ්ට දේවතාවුනුත් කියනවා. ඒක ඔයාගේ හරි ශක්තිමත්. ඒ හින්දා ඒක සාර්ථක වෙයි. ඔයාගේ ආදරය ගැන බය වෙන්න එපා. ඒක සාර්ථක වෙනවා කියලා තමයි මැසේජ් දෙකෙන්ම කියවෙන්නේ. එහෙනම් මාව ෆලෝ කරලා තියාගන්න. ඔයාලට සුබ සුබ දවසක්. ඔයාලා ප්‍රාර්ථනා කරන ආදරය ඔයාලට ලැබෙන්න කියලා විශ් කරනවා. එහෙනම් ගිහින් එන්නම්.